වෙනත් සරණ කියලා කියන්නේ සරණ කියන්නේ බිය රහිත තැනයි. සරණ නැති තැන ගොඩාක් අය බයෙන් ඉන්නේ. සරණ නැති තැන තමයි පීඩාව තියෙන්නේ. සරණ නැති තැන බය තියෙනවා. සරණ නැති තැන පීඩාව තියෙනවා. සරණ නැති තැන කෙලෙස් තියෙනවා. සරණ නැති තැන ඇවිස්සිල්ල තියෙනවා. සරණ නැති තැන අකුසල් තියෙනවා. සරණ නැති තැන කාමය තියෙනවා. සරණ නැති තැන ව්‍යාපාදය තියෙනවා. සරණ නැති තැන අකුසල ආශ්‍රවයන්ගෙන් පිරීලා තියෙන්නේ. සරණ නැති තැන නොයේ කරදර පීඩා වද වේදනා සියල්ල තියෙන්නේ සරණ නැති තැන. යම් තැනක සරණ තියනවද එතන බය නැහැ. යම් තැනක සරණ තියනවද එතන තැති ගැනීම නැහැ. යම් තැනක සරණ තියනවද එතන දුක් පීඩා නැහැ. යම්